ආයුබෝවන්. මේ යන්ත්‍රය සමහර අය දුම්රිය ස්ථානයක හෝ දුම්රිය මාර්ගයක් අසල ඉන්නකොට දැකලා ඇති. නමුත් ඒක භාවිතා කරන්නේ කුමක් සඳහාද කියලා තවම දන්නේ නැතුව ඇති. මේ හඳුන්වන්නේ ට්‍රැක් මෝටර් කාර් ලෙස. එක් අන්තයකින් කුඩා එක්ස්කැවේටර් යන්ත්‍රයකුත් අනෙත් අන්තයෙන් මෝටර් ට්‍රොලියකුත් මේකේ දැක ගන්න පුළුවන්. මැද පිහිටි සම්බන්ධක කොටසේ තමයි පීලි ප්‍රවාහනය කිරීම සිදු කරන්නේ. හොරපෙ දුම්රිය ස්ථානයට ආසන්න තැනකින් පීලි පටවා ගැනීම සිදුවන ආකාරයේ අවස්ථාවක් මේ වීඩියෝ එකේ ඇතුළත් වෙනවා. අබලන් වූ රේල් පීලි මාරු කිරීම සඳහා මේ යන්ත්‍රය යොදා ගන්නවා. පළවෙනි වීඩියෝ එකේ රාගම දුම්රිය ස්ථානයේ අසල නවත්තා තිබෙන ට්‍රැක් මෝටර් කාර් යන්ත්‍රයත් දෙවෙනි වීඩියෝ එකේ හොරපෙ දුම්රිය ස්ථානයේ අසලදී පීලි පටවා ගන්න ආකාරයත් බලා ගන්න පුළුවන්. ඔබට මේ ගැන තවත් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න පුළුවන්.